ඉතින් සුබ දවසක් වේවා සියලුම දෙනාටම. ශගීකාවින් වත් එක්ක සම්බන්ධ වෙන්න ගොඩ කාලයකට පස්සේ පහුගිය කාලේ ඇත්තටම බැරි වුණා මට වීඩියෝ ටිකක් ගේන්නත් බැරි වුණා. අද අපි බලමු අලුත් කැටයමකින් මුලින්ම ගන්න හරි අතර ස්කෝලයක්. මම හැමදාම කියනවා වගේ හරි අතර ස්කෝලයක් අරගෙන ඒකේ විකරණ එකින් එකට යා කරලා කපන කැටයමකින් තමයි මම අදත් සම්බන්ධ වෙන්නේ. මෙහෙමයි මම අද ඉඳන්නම් දිගටම මේ මාස 3ක් එක දිගටම අලුත් යටයම් ගේන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි අපි මුලින්ම මේකේ විකරණ එකින් එකට ආයෙ විදිහට මේ හරි අතර ස්කෝරේ නවා ගන්න ඕනේ. කියන්නේ දැන් මේ ගත්තාම මේ උඩ මුල්ල පල්ලෙහා මුල්ලට සම්බන්ධ වෙන්න මේ දෙපැත්තේ මුළු දෙක ඒ දෙපැත්තේ මුළු දෙකට සම්බන්ධ වෙන්න මේ විදිහට නවා ගන්න පුළුවන්. රයිට්. මේ විදිහට හරි ගානට එන්න නවා ගන්න හරි අතර ස්කෝලයක් අරගෙන. ඊට පස්සේ මේක ටිකක් ගන්නකම කොලයක්. ඔයාලට පුළුවන් ඒ කොලයක් ගන්න පුළුවන්. නැත්තම් කල මොන හරි කොලයක් ගන්න පුළුවන්. මේ විදිහට මුළු හතරෙන්ට ඔය විදිහට නමා ගත්තට පස්සේ මේක දිගහැරපුවාම දැන් තියෙන්නේ මේ කතිරයක් ආකාරයටනේ. ඔය විදිහට. ඒතර දැන් මම මෙතන මේ කොනේ කැටයම කැපුවොත් ඔය කැටයම සම්බන්ධ වෙන්නේ ඔය උඩ කොනට සහ මේක දිගහැරපුවාම තියෙන පල්ලෙහා කොනට. ඒ කියන්නේ මේ දෙපැත්තට සම්බන්ධ වෙන්නේ නැහැ. ඒකට ඕන් ඔය තැන් දෙකේ කැටය මෙතෙන්ටත් මේ තැන් දෙකේ කැටයමත් මෙතෙන්ටයි එක්කම සමාන වෙන්න බෑ. තැන් හතරෙම කැටයම එක හා සමාන වෙන්න ඕනි. මුළු හතරේ කැටයන් හතර එක හා සමාන වෙන්න බෑ. ඒ හින්දා අපි මේ මුළු හතර එක තැනකට එන විදිහට නමා ගන්නවා. ඒ හින්දා මම දැන් මේකේ මේ දෙපැත්තේ තියෙන ත්‍රිකෝණයේ කොටස උඩු පැත්තට එන්න නැවත නමා ගන්න. දැන් එහෙම ගත්තොත් දී හරියොත් ඔන්න එක පාරක් නැමුවා. ෆස්ට් ටයිම් හරි. රයිට්. ඊට පස්සේ මේ මුල්ල මෙහා පැත්තට ඔන්න ඒකත් හරි. සෙකන්ඩ් ටයිම්. රයිට්. දැන් අපි තමන්ට ඕනේ මේ දෙපැත්තේ මේ පල්ලෙහෙන් තියෙන මුල්ල උඩට නමා ගන්න. රයිට්. අනිත් පැත්ත හරවලා මේ පැත්තෙත් මේ පල්ලෙහෙන් තියෙන ත්‍රිකෝණේ නැත්තම් පල්ලෙහෙන් තියෙන මුල්ල උඩට ගන්න ඕනේ. දැන් හරි හතරස් කොලේ මුළු හතරක් කියනවනේ. මේ මුළු හතරම තියෙන්නේ දැන් මගේ එක පැත්තක. පේනවද? මේක සරල දෙයක්. ඔයා කොලේ නැවත දිගහැරලා බලපුවම තේරෙනවා මේ මුළු හතර එක තැනකට ගන්නට කොහොමද නමන්න පුළුවන් කියලා. මේක එකම සිස්ටම් එකක් කියලා නෑ. දැන් මම මේ නමන විදිහටම මුළු හතර එක තැනකට ගන්න ඕනි කියලා නෑ. ක්‍රම කිහිපයකට නැමුව හැකි. මේකත් එක්තරා ක්‍රමයක්. ඉතින් ඔයාලට කරලම් බලන්න වෙනවා ඒක නමලා. රයිට්. එතකොට මේ මුල්ලේ කපන කැටයම මේ දැන් මේ සයිඩ් එකේ කපන කැටයම ওই මුළු හතරටම යනවා. ඒකට තමයි උත්සාහ කරන්නේ අපි මුළු හතර එක තැනකට ගන්න. නැත්තම් වෙන්නේ මුළු දෙක එක කැටයමක් එක ඩිසයින් එකක් අනිත් මුළු දෙකේ තවත් ඩිසයින් එකක්. අපි දැන් මේකට සරල කැටයමක් අඳිමු. මොකද මට මේක ප්‍රධාන වශයෙන් කියලා දෙන්න ඕනේ මේක නමා ගන්න ක්‍රමය තමයි මම ඊට ඉස්සෙල්ලින් වීඩියෝ වල නමන ක්‍රමය කියලා දීලා තියෙනවා. නමුත් දැන් මම අලුතෙන් ආපහු පාඩම් මාලාවක් පටන් ගන්නවා. ඉතින් ඒ හින්දා මම මුලින් ඉඳන් මේ විදිහට යන්න හිතාන ඉන්නවා. දැන් මම මේකට මේ ඊටාම සරල ඩිසයින් එකක් අඳිනවා. මලක පෙත්තක් වගේ. දැන් ඔන්න මම මේ ඇඳ කොටස තියෙනවනේ. මේ කොටස ওই මුළු හතරටම සම්බන්ධ වෙන ඔය ආකාරයට. එතකොට මම දැන් ඒකේ මුළු වලට මුළු දෙකක් අතර හිස් තැනක් තියෙනවනේ. හතරස් කොලේ ගත්තාම ඒ කොටසට තමයි මම මේ ටික අඳින්නේ. ඒතර මම අඳින කොටස මම ඔළුවෙන් ප්ලෑන් කරන හැම වෙලෙම මේ අඳින කොටස තියෙන්නේ මුල්ලට. මේ අඳින කොටස තියෙන්නේ මුළු දෙක අතරට. එතකොට ඒක ඔයා හිතේ තියෙන්න ඕනේ. නැත්තම් අපි කොලේ නැමුවට බෑ අඳිනකොට ඇඳලා පස්සේ කොහොමද දෙන්නේ කියන එක අපි ඔළුවේ තියෙන්න. ඇඳලා කපනකොට කොහොමද දෙන්නේ කියන එක පොඩ්ඩක් ඔළුවේ තියෙන්න ඕන. ඔකට කපලා බලන්න ඕනේ අපි ඇඳලා සමහරක් වෙලාවට වැරදි. කමන්නේ. දැන් මේකේ මේ කොටස අයින් වෙනවා. එතකොට ඒ වගේම කොටසක් මෙතනින් අයින් වෙනවා. මෙතනින් අයින් වෙනවා. මෙතනින් අයින් වෙනවා. මෙතනින් ඔහොම හතර වටේටම අයින් වෙන්න ඕනේ. රයිට් ඔන් ආයිත් නමා ගත්තා. නමලා මෙහෙම අඳින්නම්කෝ. රයිට්. මේ ටිකත් මේ විදිහට ඇඳලා අයින් කරනවා. රයිට්. මේ ටිකත් අඳිනවා. දැන් ඔන්න මට හිතෙන එකක් තමයි මේ ඇඳේ. ඔයාට හිතෙන එකක් එයාට ඇඳ හැකියි. හිතෙන එකක් අඳිනකොට අර කැපිලා යන කොටස් පිළිබඳ පොඩි අවබෝධයක් තියෙන්න ඕනි. අපි ඒක හිමිට හදාගමු. මේ කොටස මම කපලා ඉවත් කරන්න හිතාගෙන මේ පාට කරන්නේ මම. කපලා අයින්ම කරන කොටස් ඒ මම පොඩ්ඩක් පාට කරගන්නවා. රයිට්. මේකත් මම හොඳටම පාට කරන්නේ මේ කපලා ඉවත්ම කරන කොටස්. මේ ටිකත් අයින්ම කරලා දාමු.
ඔය ටිකත් අයින් කරලා දාමු. හොඳයි. කළා කපලා බලමුකෝ අපි. හොඳට කැපෙන කතුරක් ගන්න. මේකේ මෙහෙම මේ මන් දැන් අරන් ඉන්න කොලේන ටිකක් ගන්න තමයි. ඉතින් මුලින්ම A4 එකක් වගේ ගත්තා නම් ගොඩක් හොඳයි. මේකට A4 එකකටත් වඩා ඝනකම කොලයක්. එතකොටත් නිකන් කපන්න අමාරුයිනේ. A4 එකක් half sheet එකක් වගේ එකක් අරගෙන මුලින් කපන්න. එතකොට පොඩ්ඩක් වැරදුනත් ප්‍රශ්නයක් නැහැ. එතන මේ අඳින එකම නෙමෙයි වාට අඳිනකොට එක එක අයිඩියා එනවා. මේ විදිහට ඇඳොත් මේ කපල ඉවරෙද්දි මේ වගේ ඩිසයින් එකක් එයි කියන එක ඔළුවට එනවා. ඉතින් වාට පුළුවන් දැන් මයිත් එක්ක මම දැන් බලාපොරොත්තු වෙන අද මාර්තු 1 වෙනිදා අද ඉඳන් කෙලින්ම වෙසක් වෙනකම්ම එක දිගට වාට කාවින් අයිඩියා ටිකක් දෙන්න අදහස් කරගෙන ඉන්නවා. පාඩම් මාලාවක් තියෙනවා. ඊට අමතරව අපේ ගොක්කල නිර්මාණ සැලසිලි වගේක් මට කරන්න තියෙනවා. ඒ ටිකත් මම කියලා දෙනවා. ඒතර ඔය ටික ඔක්කොම මම කරලා දෙනවා. මට පුළුවන් හොඳ අවබෝධයක් ගන්න. ඒතර මේ මාස 3ක් විතර කාලයක් තුළ ලොකු ප්‍රෝග්‍රෑම් එකක් කවර් කරගන්න පුළුවන් වෙවි. ඉතින් මයිත් එක දිගටම රැඳී හිටින්න කියලා මම ඉල්ලා සිටිනවා. අපි බලමුකෝ මේ ටික දැන් ඔයාලට පරණ වීඩියෝත් තියෙනවනේ. මගේ මේකේ පරණ ඒවාත් තියෙනවා. කොලේ නම් විදිය ඒ ටික තියෙනවා. මම මේ සැරේ බලාපොරොත්තු වෙනවට කටු වලින් කන දැන් මේ එනකම් මම කතුරු භාවිතා කරලා කපන්ට කරන කැටයම් විතරක් කැපියේ පහසු නිසා කටු කැටයම් කටු භාවිතා කරලා කපන්ටත් පුළුවන් නේ අපිට කැටයම්. ඒක ගොඩක් ලස්සන ඒවා කපන්න පුළුවන්. අපි ඒවත් කියමු ඉදිරියේදී. හොඳයි දැන් මම මේකේ කපලා ඉවච්චරන්ට ඕන ටික කපලා ඉවච්චරා. දැන් මේක තමයි අවසාන පතරම. දැන් මේට අපි දිගහැරලා බලමු. රයිට්. දැන් විලි පාටනේ. එතකොට අපි වර්ණ ගැලපීම් පිළිබඳව එහෙම අවබෝධයක් තියෙන්න ඕනේ. ඉතින් වාට මේක පුළුවන් කළු රෝවින් කොලයක කපලා සුදු රෝවින් එක කලවුවාම හොඳට කැපිලා පේනවා. කලර් ගැලපීම් පිළිබඳව මම ඔයාලට පස්සේ කියලා දෙන්නම්කෝ. මේකත් එච්චර මැච් වෙන්නේ නැහැ නේ රතු. අපි මෙහෙම මේක දැන් මම ගොඩක් වෙලාට මේ channel එකේ වෙසක් කෝඩ් වලට මුලින්ම කැටයම් කපන්නනේ මම මේ channel එක ගොඩක් ආරම්භ කරේ. ඉතින් මම ඒ විදිහට මම ගියාට මේකේ වාට එක එක දේවල් වලට මේකේ තියෙන කැටයම් මේක බිත්තියේ සැරසිල්ලක් විදිහට භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේක කැටයම කපලා print කරලා punch කරලා tint punch කරලා ගන්න දේවල් වලට ගන්න පුළුවන්. මේ වලට කලර් ගැලපීම අපි මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් පොතකට කවරයක් දැම්මත් කවරේ පිටිපැස්සට අපිට මේ වගේ ලස්සන කැටයමක් කපලා කලර් ගැලපීමක් දාලා ඒක දාගන්න පුළුවන්. ඒක ඒ තමන්ට කැමති විදිහට තමන් කැමති දෙයකට නිර්මාණාත්මක දෙයක් ඉදිරිපැත්තට ගන්න අපිට මේ කාවින් භාවිතා කරන්න පුළුවන්. අපි වෙසක් කූඩු වලටම නෙමෙයි කැටයම් කපන්නේ. ඉතින් මම තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඔයාලට එක්ක ඉක්මනට මෙන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යෙන්ම මම දවසට වීඩියෝ 3ක් පමණ දැන් ඉදිරියේදී මේ ටිකේම අරගෙන මයිත් එක්ක දිගටම රැඳී සිටින්න. ඉතින් බොහොම ස්තුතියි. මේ වගේ තවත් එකකින් මම නැවත හමු වෙනවා.